ආයුබෝවන් දුවල පුතේ ඔයාලා හැමෝටම අදත් මේ ඔයාලා එකතු වෙන්නේ ICT with virtual classroom එක. ඉතින් අද 10 ශ්‍රේණියේ 3 වෙනි පාඩමේ දෙවෙනි කොටස පරිගණක පද්ධතියේ දත්ත නිරූපණයට භාවිත කරන ක්‍රම පාඩමේ දෙවෙනි කොටසත් එක්ක තමයි එකතු වෙන්නේ. ඉතින් පුතේ ඔයාලා පළවෙනි කොටසත් එක්ක අපිත් එක්ක සම්බන්ධ වුණේ නැත්නම් කරුණාකරලා පාඩම බලලා නැවත අපිත් එක්ක සම්බන්ධ වෙන්න. හොඳයි. අද අපි කතා කරන්නේ දශමය සංඛ්‍යා පද්ධතියකට අයත් සංඛ්‍යාවක් ද්විමය, අෂ්ටමය හා ෂඩ් දශමය බවට පරිවර්තනය කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ 10 පාදයේ සංඛ්‍යාවක් අනෙක් පාදවලට හරවන්නේ කොහොමද? අපි ඉස්සෙල්ලාම කරන්න යන්නේ මේකෙන් දශමය සංඛ්‍යාවක් ද්විමය සංඛ්‍යාවක් බවට පරිවර්තනය කරන එක. දුවේ පුතේ ඔයාලට මම මුලින්ම මේක කියලා දුන්නාම දශමය සංඛ්‍යාවක් ද්විමය බවට පත් කරන්නත්, දශමය සංඛ්‍යාවක් අෂ්ටමය කරන්නත්, දශමය සංඛ්‍යාවක් ෂඩ් දශමය කරන්නත් ඔයාලට පුළුවන් වෙනවා. ඒ කොහොමද? පුතේ එකම ක්‍රමයයි තියෙන්නේ. මේ විදිහට කරාම ඔයාලට බොහොම පහසුවෙන් සරලව අවබෝධ කරගන්න පුළුවන්. අපි ද්විමය කරන ක්‍රමයටමයි අෂ්ටමය කරන්නේ, ෂඩ් දශමය කරන්නේ. පුංචි වෙනසයි තියෙන. අපි බලමු පාඩම ඉස්සරහට යමු. එතකොට ඔයාලට තේරෙයි. ඔන්න පුතේ අපි කරන්න යන්නේ 16 කෙන සංඛ්‍යාව ද්විමය බවට පත් කරන්න. බලන්නකෝ. 16 බෙදෙනවා 2කින්. උත්තරේ 8යි. ඉතිරි ගාන අපි දානවා මෙන්න මේ විදිහට දකුණු පැත්තෙන්. දෙනවා. ද්විමය කරන්න ඕන නම් අපි කරන්නේ 2කින් බෙදන එක. 2කින් බෙදුවාම පුතේ අපිට ලැබෙන උත්තරේ 8යි. එහෙනම් 8 මෙතනින් දානවා. ඉතිරි බිඳුව ඉස්සරහින් දානවා. 8 2කින් බෙදුවාම 4යි ඉතිරි බිඳුවයි. 4 2කින් බෙදුවාම 2යි ඉතිරි බිඳුවයි. 2 2කින් බෙදුවාම 1යි ඉතිරි බිඳුවයි. පුතේ මෙතන තමයි අපේ ගොඩාක් දරුවෝ පටලව ගන්න තැන. 1 බෙදන්න ඕනේ 2කින්. පුතේ 1 2කින් බෙදන්න බෑනේ. දශම පහක් නැන්නේ. අපිට පූර්ණ සංඛ්‍යාවක් ලැබෙන්නේ නැහැ. 1ට 2 වනේ කියලා අපි මෙතනින් දාලා ඉස්සරහින් දානවා ඉතිරි 1. බොහොම සරලයි. ඊට පස්සේ පල්ලෙහින් නම් උඩට අපි පිළිතුර ලබා ගන්න පුළුවන්. 1 බිංදුව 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 බිංදුව. පාදයේ 2. අපි පිළිතුර පහලින් නම් ඉහළට කියවලා ලියලා පාදයේ ලියන්න ඕනේ. පාදයේ ලියන එක බොහොම වැදගත් වැඩක්. පාදයේ ලියුව නැත්තම් අපිට මේ සංඛ්‍යාව කොයි සංඛ්‍යා පද්ධතියට අයත්ද කියලා හොයාගන්න බෑ. ඒක නිසා ඔයාලට විභාගෙදී ලකුණු ලැබෙන්නේ නැහැ. ගාන නිවැරදිව හැදුවා කියලා. සංඛ්‍යා පද්ධතිය නොදැම්මොත් ඒක නිසා බොහොම කල්පනාකාරී වෙන්න. සංඛ්‍යා පද්ධතිය දැම්මද කියලා නැවත බලන්න ගාන හදලා ඉවරලා. හොඳයි. මම තවත් උදාහරණයක් ඔයාලට කියලා දෙන්නම් තවත් තේරුම් ගන්න. 11 බෙදනවා 2කින්. 5යි ඉතිරි 1යි. 5 බෙදනවා 2කින් 2යි ඉතිරි 1යි. 2 බෙදනවා 2කින් 1යි ඉතිරි බිඳුවයි. 1 බෙදනවා 2කින් බිඳුවයි ඉතිරි 1යි. ඉතින් පුතේ පල්ලෙහින් නම් උඩට ඔයාලට උත්තර ටික කියවන්න පුළුවන්. අපි මේ කතා කරේ දශමයේ සංඛ්‍යාවක් කොහොමද ද්විමය බවට පත් කරන්නේ කියලා. ඔන්න ප්‍රැක්ටිස් කරන්න ගණන් 10ක්ම තියෙනවා. මේක තනියෙන් හදන්න. තනියෙන් හදලා හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඔයාලා ප්‍රැක්ටිස් කරන වාර ගාන වැඩි වෙන්න ඔයාලට හොඳ මතකයක් ලැබෙනවා. හොඳ පුහුණුවක් ලැබෙනවා. ඒ මතකයේ සහ පුහුණුව විභාගෙදී ඔයාලට හරිම වැදගත් වෙයි. මෙන්න උත්තර ටිකත් මම ඔයාලට දීලා තියෙනවා. ගණන් ටික හදලා ඉවරලා පිළිතුරු ටික චෙක් කරන්න ඔයාලගේ උත්තර හරිද කියලා. නැවත මේ දේවල් හදන්න, නැවත අපේ වීඩියෝස් බලන්න. ඉතින් ඊළඟට අපි කතා කරන්න යන්නේ දශමය සංඛ්‍යා පද්ධතියේ අගයක් අනිත් පාදවලට හරවන්න කොහොමද? අපි දෙකේ පාදයට හරවන විදිය නම් කතා කරා. ඒ ක්‍රමයටම අපි අෂ්ටමය සහ ෂඩ් දශමය බවට පරිවර්තනය කරන්නයි යන්නේ. බලන්නකො පුතේ. 11 දෙකේ පාදයට හරවන විදිය මෙන්න දීලා තියෙනවා. ඔය ක්‍රමයටම අපි අෂ්ටමය බවට පත් කරන්න යන්නේ. පුතේ ද්විමය සංඛ්‍යාවක් බවට පරිවර්තනය කරන්න නම් අපි දෙකෙන් බෙද ගියා. අෂ්ටමය සංඛ්‍යාවක් බවට පරිවර්තනය කරන්න නම් අපි 8ෙන් බෙද යන්නේ. බලන්න. 11 බෙදීම 8. 1යි. ඉතිරි 3යි. 11ට 8 ඒවා තියෙන්නේ 1යිනේ. 8 වරක් 1 8යි. ඉතිරි 3යි. ඒ 3 දැම්ම ඉස්සරහින්. 1ට නෑනේ පුතේ බිඳුවයිනේ. ඉතිරි වෙනවා 1ක්. එහෙනම් 1 3 මේ මුල තියෙන බිඳුව ගන්න බැයිද? එහෙම අපේ දරුවෝ අහනවා.
ගන්න පුළුවන් පුතේ. මුලට කොච්චර බිංදු දැම්මත් අගේ වටිනාකමේ වෙනසක් වෙන්නේ නැහැ. ඒක නිසා මුලට බිංදුව නොදැම්ම කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. 1යි 3යි. පාදය 8යි. කලින් කිව්වා වගේම පාදය දැම්මේ නැත්නම් ඔයාලා ගන්න වැරදි. ඒක නිසා අනිවාර්යෙන් පාදය සඳහන් කරන්න. දැන් අපි බලන්න යන්නේ ෂඩ් දශමය බවට පරිවර්තනය කරන්නේ කොහොමද කියලා. ද්විමය බවට පරිවර්තනය කරන්න නම් අපි 2න් බෙදුවා. අෂ්ටමය බවට පරිවර්තනය කරන්න නම් අපි 8න් බෙදුවා. ෂඩ් දශමය බවට පරිවර්තනය කරන්න නම් පුතේ අපි බෙදන්නේ කීයෙන් දෙනවද? 16න්. 11 බෙදෙනවා 16යි. බිංදුවයි ඉතිරි 11යි. 11ට ෂඩ් දශමයෙන් අපි කියන්නේ B කියලා. 11 කියන්නේ නැහනේ. එතකොට අපේ පිළිතුර B. 16 පාදය. ඔන්න සමරි එකක් තියෙනවා. 29 කොහොමද අපේ ද්විමය, අෂ්ටමය සහ ෂඩ් දශමය බවට පරිවර්තනය කරන්න කියලා බලමු. ද්විමය බවට පරිවර්තනය කරන්න අපි 2න් බෙද යනවා. 29ට 2 ඒවා 14යි. එකක් ඉතිරි. 14 2න් බෙදෙනවා 7යි. ඉතිරි බිංදුවයි. 7 2න් බෙදෙනවා 3යි. ඉතිරි 1යි. 3 2න් බෙදෙනවා 1යි. ඉතිරි 1යි. 1 2න් බෙදෙනවා බිංදුවයි. ඉතිරි 1යි. පල්ලෙහා ඉඳන් උඩට අපිට පිළිතුර කියවන්න පුළුවන්. 1යි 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 බිංදුවයි 1. පාදය 2යි. දෙවෙනි එක බලන්න පුතේ. 29 8 පාදයට හරවන විදිහ. 29 8න් බෙදුවාම 3යි ඉතිරි 5යි. 3 බෙදෙන්නේ නැහැ 8න් බිංදුවයි. ඒ 3 ඉතිරි වෙනවා. එතකොට 3 5. පාදය 8යි. 29 29ට 16 පුතේ තියෙන්නේ 1යි. 16 ඉඳන් 29ට අපි ගණන් කරලා බැලුවොත් 13ක්ම ඉතිරි වෙලා තියෙනවා. 13ක් ඉතිරි වෙන නිසා 13 කියන්නේ D කියලා අපි එතනින්ම දාගමු. නැත්නම් අපි දරුවෝ පල්ලෙහා ඉඳනකොට මේ D ලියන්නේ නැතුව 13 කියලා ලියනවා කලබලෙට. 1යි D අපේ පිළිතුර විදිහට ලැබෙන්න ඕනේ. පල්ලෙහා ඉඳන් ඉහළට කියවුවාම 1යි D. 16 පාදේ. ඔන්න ගෙදර වැඩක් තියෙනවා. මේ සංඛ්‍යා ටික අෂ්ටමය බවට පරිවර්තනය කරන්න. මේ සංඛ්‍යා ටික ෂඩ් දශමය බවට පරිවර්තනය කරන්න. මං පිළිතුරු පුතේ ඔයාලට දීලා තියෙනවා. පිළිතුරු ටික ඔයාලා ගණන් හදලා ඉවර වෙලා ඔයාලගේ උත්තරේ හරිද කියලා බලන්න පාවිච්චි කරන්න පුළුවන්. ICT with virtual classroom එක ඔයාලා දිගටම රැඳී ඉන්න, subscribe කරන්න, Facebook පිටුවට ගිහිල්ලා අපිට like කරන්න, අපේ පාඩම් කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් බොහොම ස්තුතියි. අපි ඊළඟ පාඩමත් එක්ක සම්බන්ධ වෙමු.